සුබ දවසක්. මගේ හතරවෙනි ප්‍රොජෙක්ට් එක AutoCAD lesson එකට සම්බන්ධ වෙලා ඉන්න කට්ටියට ලැබෙන මේක හොඳ drawing එකක්, කායක model එකක්. මේකේ තියෙනවා mirror command එක පාවිච්චි කරන්න පුළුවන්. මේ එක රෝදකින් පටන් ගන්න. එක රෝදයක් ඇඳලා අනිත් පැත්තට mirror command එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ හොඳ curves ටිකක් තියෙනවා. මොකද මම මේ drawing එක select කරගත්තේ ඔයගලන්ට curves, tangent radius, fillet අපි ඉගෙන ගත්ත commands practice කරගන්න හොඳ drawing එකක් මේක. මේක උත්සාහ කරන්න මේ කායකයේ bonnet එක අඳින්න. ඒ වගේම යට මේ 32 radius එකක් තියෙන curve එකක් ඇඳ ගන්න. මේක tangent radius වලින් try කරන්න එපා. එකෙන් ගන්න බෑ. මේකට construction lines ටිකක් ඇඳගෙන තමයි මේ bonnet එකයි මේ යට කොටසයි පාවිච්චි අඳින්න පුළුවන් වෙන්නේ. හරි. ඉස්සරහට try කරලා බැරි වුණොත් full video එක දාලා තියෙන website එකේ. ඒකෙන් බලලා ඔයගලන්ට අඳින්න පුළුවන්. තවමත් මගේ website එකට සම්බන්ධ වෙලා නැති AutoCAD කරන්න ආස කට්ටිය ඉන්නවා නම් අදම සම්බන්ධ වෙන්න. AutoCAD මුල ඉඳලා සම්පූර්ණයෙන්ම ඉගෙන ගන්න පුළුවන්. පොඩි command එකේ සිට advanced command දක්වා පියවරෙන් පියවර විස්තර කරනවා. ඒ වගේම projects විශාල ප්‍රමාණයක් ඔයගලන්ට දාලා තියෙනවා අඳින්න පුළුවන්. එතකොට AutoCAD කිසි තැනකින් ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ course එක හොඳටම ප්‍රමාණවත්. විශේෂයෙන්ම university යන්න බලාගෙන engineering faculty නැත්නම් technical college වල යන්න බලා ඉන්න කට්ටියට ඉතාමත් සුදුසු පාඨමාලාවක් විදිහට මේක හඳුන්වන්න පුළුවන්. මේකෙන් පස්සේ 2D සහ 3D complete කළාට පස්සේ ඔයගලන්ට Revit architectural course එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි, බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේ පොඩි theory parts එකක් explain කරන්න තියෙනවා. ඒකත් එක්ක අපිට ඔයගලන්ට හම්බ වෙනවා AutoCAD එකේ array commands වලින් අඳින drawings. එහෙනම් lesson එක මම ලස්සනට sort out කරලා තියෙනවා. ඔයගලන්ට website එකට ගිහිල්ලා බලන්න line එකක් අඳින තැන ඉඳලා step by step යනවා මේ program එක. මේකෙදි ඒ step by step සියලුම drawings ඇඳාට පස්සේ ඔයගලන්ට AutoCAD ආයි කිසිම තැනකින් ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයගලන්ට ඕනම දෙයක් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි.